ආයුබෝවන් ඔබ හැම දිනකටම සුබ දවසක් මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා මම අද කියලා දෙන්නේ නහය කොහොමද watercolors වලින් වර්ණ කරන්නේ අඳිලා මම ඒක පෙන්සලෙන් අදින හැටි කියලා දුන්නා දැන් අද ඒක watercolors වලින් කොහොමද වර්ණ දාන්නේ කියලා අද මම කියලා දෙනවා හොඳට වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න මම ඒක අවසානයේට විස්තර ටිකක් කියනවා ඒක කොහොමද ඒ ගැන විස්තර කොහොමද ඒකට වර්ණ දැම්මේ කියලා අවබෝධයක් එන විදිහට කතා කරනවා. ඒ නිසා අවසන් වෙනකන් බලන්න. ඒ වගේම channel එක subscribe කරන්න මතක තියාගන්න. බොහොම ස්තුතියි.
ඔයාලා මං හිතනවා පේන්ටින් එක කරන විදිය බලාගෙන ඉන්න ඇති. ඉස්සෙල්ලා මේ දිය සායම් යොදන ක්‍රමය තමයි හොඳට වතුර ලාවට වතුර වැඩි කරලා මේ පාට දාන එක. ඊට පස්සේ තමයි ඊළඟ ස්ටෙප් දෙකකින් තමයි අර තද තැන් නිකන් නැත්තම් ඇස් එහෙම වගේ යටට යනවා ඒවා මතු කරන්නේ. ඊට පස්සේ තමයි තුන්වෙනි පියවරේදී තමයි ඇස් එහෙම අඳින්නේ. දැන් අපි නහය මතු කරා නහය ඉස්සරහට වෙන හරිය තමයි ලාවට ඉතුරු කරේ. අනික් හරිය මේ ටික ටික නහය දෙපැත්තෙන් පහළට යනවා. ඒ හන්දා ඒවා ටිකක් වර්ණ තද කරා. නහය උඩ මතු වෙන නිසා වර්ණ ලා කරා. ඒ විදිහට තමයි එන්නේ ස්ටෙප් 3කින් දැම්මේ. ඔයාලා එක බලාගෙන ඉන්න ඇති. ඔයාලට දැන් වගේ දෙයක් අඳිනකොට watercolors වලින් දානවා කොහොමද කියලා අවබෝධයක් ලැබෙන්නේ නැති. නිසා ඔයාලත් ඇඳලා බලන්න. වීඩියෝ එක නරඹෝ. ඔයාලට බොහොම ස්තුතියි.